ඉතින් අදත් වෙනද වගේ මාරු කරලා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මං ගෙනාවේ මගේ ලොකු මොන්ස්ටර් ටැංකියේ මාළුන්ට ෆීඩ් කරන වීඩියෝ එකක්. එහෙනම් අපි යන් ඉන්ට්‍රෝ එකට. මේක තමයි මගේ මොන්ස්ටර් ටැංකිය. මේ ටැංකියේ ඉන්න මාළු ගැන කතා කරොත් මෙතන ඉන්න කොපර් ඔස්කා කෙනෙක්. මෙතන ඉන්න බ්ලැක් ටයිගර් ඔස්කාලා, බ්ලැක් ටයිගර් ඔස්කාලා තුන් දෙනෙක් ඉන්නවා. මෙතන ග්‍රීන් ටෙරා සික්ලිඩ්ලා දෙන්නෙක් ඉන්නවා. පාකුලා දෙන්නෙක් ඉන්නවා. අතන ජයන්ට් ස්නේක් හෙඩ් ඉන්නවා. මෙයා තමයි. අතනත් උඟට මෙතන පේනවා ඇති ඇල්බිනෝ කෙනෙක් ඉන්නවා. ආයෙ රෙඩ් ටේල් කැට්ෆිෂ් ඉන්නවා. ආයෙ අනිත් පාකු මේ ඉන්නේ. එයා තමයි අනිත් පාකු. මෙයා තමයි අලුතෙන්ම එකතු වුණ යාළුවා. මෙයා තමයි ජයන්ට් ස්නේක් හෙඩ් කෙනෙක්. ඇලිගේටර් ගාත් ඉන්නවා. එයාට ෆීඩ් කරන වීඩියෝ එකකුත් මම මේකට ඇඩ් කරනවා. එහෙනම් අපි යන් මේකට ෆීඩ් කරන්න. ඉතින් යාළුවනේ අපි ඉස්සල්ලාම මගේ මේ ඔස්කාට ෆීඩ් කරමු. ඊළඟට ෆීඩ් කරන්න හදන්නේ මගේ පෝලා බ්ලූ පැරට් දෙන්නට. ඊළඟට ෆීඩ් කරන්න යන්නේ මගේ ඇලිගේටර් ගාට. මේ තියෙන්නේ පොඩි හාල් මැස්සෝ වගේ. මේගොල්ලා උණු වතුරේ දාලා මේ ටිකක් වෙලා තියලා ලුණු ගතිය නැති වෙන්න තියපු අය. එහෙනම් අපි ඇලිගේටර්ට ෆීඩ් කරමු. එනවා ඉතින් මෙතන ඇලිගේටර් ඉන්නවා. අපි ඇලිගේටර්ට පළවෙනි කෑල්ල දාලා බලමු. ඇලිගේටර් පළවෙනි කෑල්ල නම් කෑවා. අපි තව කෑල්ලක් දෙමු. ඔයගොල්ලෝ දකින්න ඇති ඇලිගේටර් ෆීඩ් කරනවා. එහෙනම් අපි යන් මගේ ලොකු මොන්ස්ටර් ටැංකියේ මාළුන්ට ෆීඩ් කරන්න. යාළුවනේ මම අන්තිමේට ෆීඩ් කරගන්න හදන්නේ මගේ මොන්ස්ටර් ටැංකියේ මාළුන්ට. මේ තියෙන්නේ මාළු. මේවා තමයි මම මොන්ස්ටර් ටැංකියේ මගේ මාළුන්ට දෙන්නේ. එහෙනම් අපි මොන්ස්ටර් ටැංකියේ මාළුන්ට ෆීඩ් කරමු. මේගොල්ලෝ මෙහෙම තමයි කන්නේ. අදට වීඩියෝ එක ඉවරයි. චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.